ඔයා දැන්වත් තීරණය කරන්න අවුරුදු 10ක් 20ක් පරණ වාහනයක් ගන්න එකද, එහෙම නැත්නම් ඒ මුදලින්ම බ්‍රෑන්ඩ් නිව් SUV එකක් ගන්න එකද වඩා හොඳ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ Nissan Magnite facelift එක ගැන. ඔයාගේ බජට් එකට ගැලපෙන, ඒ වගේම ෆුවල් ඉකොනොමි එක හොඳට වැඩ කරන, රිපෙයාර් වලට ඊසි, අවුරුදු 10ක් පුරාවටම ඔයාට බලන්න නැතුව විශ්වාසයෙන් ගමනක් බිමනක් යන්න පුළුවන් අලුත්ම වාහනයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු Magnite facelift එකේ තියෙන අලුත් ෆීචර්ස් මොනවද කියලා. එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරද්දී ඇස් අහකට ගන්න බැරි තරම් ඇට්‍රැක්ටිව් ඩිසයින් එකක් දීලා තියෙනවා. LED headlamps, sharp grille design එක, ඒ වගේම chrome finish accent එකක් වගේම හොඳ height එකක් SUV look එකටම ගැලපෙන්න දීලා තියෙනවා. ඒ වගේම two tone body colors, hook rails, alloy wheels මේ වගේ ඩිසයින් ටචස් නිසා වුමන් ලුක් එකට මැච් වෙන්න ඩිසයින් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. තවත් කම්පැක්ට් සයිස් එකේ තියෙන නිසා ඩ්‍රයිවිං කරන්නත් වගේම පාක් කරන්නත් ගොඩක් ලේසි. Magnite facelift එකේ ඉන්ටීරියර් එකට අලුත් මොඩර්න් වයිබ් එකක් දීලා තියෙනවා. ඩිජිටල් මීටර් පැනල් එක, සෙන්ටර් කොන්සෝල් එකේ මල්ටිමීඩියා ස්ක්‍රීන් එක, Apple CarPlay, Android Auto wireless support එක වගේම AC vent layout එකත් ටෙචි ලුක් එකක් දීලා තියෙනවා. Wireless charging pad, reverse camera, rear AC vents, push start මේ බජට් සෙග්මන්ට් එකට මේ හැම ෆීචර් එකක්ම ඕල්මෝස්ට් දීලා තියෙනවා කියලා කියන්න පුළුවන්. එන්ජින් එක ගැන කතා කරද්දී Magnite එකට ලැබෙන්නේ 1 liter petrol engine එකක්. ඉතින් වර්ෂන් දෙකකින් මේ එන්ජින්ස් බලා ගන්න පුළුවන්. naturally aspirated version එකක් වගේම turbo charge version එකක් අපිට බලා ගන්න පුළුවන්. මැනුවල් ගියර් බොක්ස් එකක් වගේම ඔටෝමැටික් CVT gear box එකකටත් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් ෆුවල් එෆිෂියන්සි එක ගැන කතා කරනකොට සිටි ඩ්‍රයිවිං එකේදී අප බලාපොරොත්තු වෙන්න පුළුවන් පෙට්‍රල් ලීටර් එකට කිලෝමීටර් 18ක් 20ක් දක්වා හොඳ ෆුවල් එෆිෂියන්සි එකක් මේ වෙහිකල් එකේ තියෙනවා කියලා. සේෆ්ටි ෆීචර්ස් ගැන කතා කරද්දී මේජර් අප්ඩේට්ස් කිහිපයක්ම තියෙනවා. 6 airbags, ABS, electric stability control, hill start assistance මේ වගේ ලංකාවේ පාරවල් වල යනකොට වැදගත් වෙන ගොඩක් සේෆ්ටි ෆීචර්ස් මේ කුඩා SUV එකට දීලා තියෙනවා. ශ්‍රී ලංකාවේ මිල ගැන සඳහන් කරද්දී රුපියල් ලක්ෂ හැත්තපහත් රුපියල් ලක්ෂ අසූවත් අතර මිලකට ඔයාට මේ වෙහිකල් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාට ඉතා හොඳ ස්ටයිලිෂ් ෆුවල් එෆිෂියන්සි එකක් තියෙන මොඩර්න් SUV එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් ඔයාට මේ වෙහිකල් එක පර්ෆෙක්ට්ලි මැච් වෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ස්මෝල් ෆැමිලි එකකට ගොඩක්ම මේ වෙහිකල් එක මැච් වෙනවා. ඉතින් කම්පැක්ට් සයිස් එකත් එක්ක මේක පදින්න වගේම පාක් කරන්න ගොඩක් ලේසි. ඉතින් Nissan Magnite facelift එක කියලා කියන්නේ ඔයා ගෙවන මුදලට ගොඩක් හොඳ සාධාරණයක් කරන වෙහිකල් එකක් කියලා අපි නැවත නැවතත් විශ්වාස කරනවා. ඉතින් අපි හිතනවා මේ වෙහිකල් රිවිව් එකත් ඔයාට ගොඩක් වැදගත් වුණා කියලා. ඉතින් අපේ channel එක subscribe කරන්න, like එකක් දාන්නත් අමතක කරන්න එපා. ආයෙමත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකම් අදට සමුගන්නවා. ඔබට බොහොම ස්තුතියි. සුබ දවසක්.